flying too close to the sun, 'cause you're gonna get burned. Yeah, you're gonna get burned. Yeah, you're gonna get burned. අයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඉලෙක්ට්‍රොනික දැනුම YouTube channel එකට ඔබව. වීඩියෝ එක ආරම්භයේම ඔබ දකින්න ඇති අපි අද නිර්මාණය කරන සර්කිට් එකේ ක්‍රියාකාරීත්වය. ස්ටීරියෝ ප්‍රීඇම්ප් එකක් නැත්නම් පෙර වර්ධකයක් තමයි අපි අද නිර්මාණය කරන්නේ. විශේෂයෙන් ඇම්ප්ලිෆයර් එකක් නිර්මාණය කරද්දී එහි ශබ්ද කලාප අණුව අපිට පාලනය කිරීමේ හැකියාව අපි අද නිර්මාණය කරන ප්‍රීඇම්ප් සර්කිට් එකෙන් තියෙනවා. අපි හිතමු ඉහළ සංඛ්‍යාත හයිස් නැත්නම් ට්‍රිබල් කියලා අපි කියන්නේ. ඒ වගේම මධ්‍යම තරංග ශබ්ද සංඛ්‍යාත මිඩ් එක අපි කියනවා. ඒත් එක්කම පහළ පරාසයේ බේස් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ වගේම සම්පූර්ණ ඇම්ප් එකකම වොලියුම් එක පාලනය කරන්න අපි අද නිර්මාණය කරන සර්කිට් එකෙන් පුළුවන්. අපි යමු සර්කිට් එක නිර්මාණය කරන්න. මේ තමයි අපි අද හදන ස්ටීරියෝ ප්‍රීඇම්ප් සර්කිට් එකේ සර්කිට් ඩයග්‍රෑම් එක. ඔගොල්ලෝ මේක ඇඳගන්න අපි ඊට පස්සේ සර්කිට් එක නිර්මාණය කරමු. මේක ඔයගොල්ලන්ට පැහැදිලිව පේනවා මදි වගේ නම් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ WhatsApp නම්බර් එකක් දාලා තියන්නම්. ඒකට මැසේජ් එකක් දාන්න ඔයගොල්ලන් මම මේකේ ෆොටෝ එකක් ලැබෙන්න සලස්වන්නම්. මේක පැහැදිලි මදි වගේ නම්. හරි අපි බලමු මේකට අවශ්‍ය දේවල් මොනවද කියලා. මෙතන තමයි සිග්නල් ඉන්පුට් එක. ඔඩියෝ සිග්නල් එකක් ඉන් කරන්නේ මෙතෙන්ද. ඒත් එකම ඔඩියෝ සිග්නල් එක අවුට් කරන්නේ මෙන්න මෙතනින්. left right සහ ground එකක් විදිහට නම් කරලා තියෙන මේ ඉන්පුට් එක සහ මේ අවුට්පුට් එක. එතකොට අපි බලමු මේකේ මොනවද අවශ්‍ය දේවල් කියලා. මෙතෙන්ද තියෙනවා මුලින්ම මෙතන තියෙන කැපැසිටර් දෙකම මයික්‍රෝෆැරඩ් එකේ ඉලෙක්ට්‍රොලයිටික් වර්ගයේ කැපැසිටර් තමයි මෙතෙන්ද පාවිච්චි කරන්න ඕනේ. මේ තියෙන්නේ මයික්‍රෝෆැරඩ් එක ඉලෙක්ට්‍රොලයිටික් කැපැසිටර් එකක්. මේක නම් වෝල්ට් 50ක කැපැසිටර් එකක්. 50 වගේ දාන්න. 16 දැම්මත් ප්‍රශ්නයක් නෑ. 50 දානවා කොකටත් ආරක්ෂාවට හොඳයි. හරි. ඒ ඉලෙක්ට්‍රොලයිටික් කැපැසිටර් මෙතන දෙකක් තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා 2.7k රෙසිස්ටර්ස් දෙකක්. එතන මේ සර්කිට් එකේ තියෙන හැම රෙසිස්ටර් එකක්ම සාමාන්‍යයෙන් අපි බහුලව හම්බෙන මේ වොට් කාල සයිස් එකේ රෙසිස්ටර් දැම්මහම ඇති. ඒක මතක තියාගන්න. මොකද වැඩි වොට් ප්‍රමාණය වල අවශ්‍ය නැහැ. හරි මෙතන 2.7 රෙසිස්ටර් දෙකක් මේ තියෙන්නේ. ඒත් එක්කම මෙතන 471 සෙරමික් වර්ගයේ කැපැසිටර් යොදලා තියෙනවා. මෙතන මංගාව තියෙනවා 471 කියන කෝඩ් එකේ තියෙන සෙරමික් කැපැසිටර්. මෙතෙන්ද සෙරමික් කැපැසිටර්ම දාන්න වග බලා ගන්න මේ 471. මෙතනත් තියෙන්නේ 471 සෙරමික් එකක්. මේ 471 කියලා තියෙන මුළු සර්කිට් එකේ තියෙන ඔක්කොම කැපැසිටර් වෙනුවට මේ සෙරමික් ඒවා යොදා ගන්න. ඒ වගේම මෙතන 472 කියලා තියෙනවා මෙතන සහ මෙතන. ඒකට අපි යොදාගමු මෙන්න මේ වගේ මයිලර් කැපැසිටර් එකක්. 472 කෝඩ් එකකින් තමයි මේ කැපැසිටර් එක තියෙන්නේ. ඒතර මේ જાතියේ කැපැසිටර් එකක් අවශ්‍ය වෙනවා මෙතෙන්ද සහ මෙතෙන්ද. ඒ වගේම මෙතන තියෙනවා 220k රෙසිස්ටර් එකක්. මෙතන තියෙනවා 100k රෙසිස්ටර් එකක්. මෙතන නැවතත් 220k. මෙතනත් නැවත 100k. ඒ වගේම මෙතන නැවත තියෙනවා 2.7 කිලෝෝම් රෙසිස්ටර් එකක්. මෙතන තියෙනවා 1 කිලෝෝම් රෙසිස්ටර් එකක්. මෙතන තියෙනවා මයික්‍රෝෆැරඩ් 10 ඉලෙක්ට්‍රොලයිටික් වර්ගයේ කැපැසිටර්. මම මේ හැම එකකම දනරින මාක් කරලා තියෙනවා. ඒ සඳහා ඔබ ඉලෙක්ට්‍රොලයිටික්ම දාන්න. මේ තියෙන්නේ මයික්‍රෝෆැරඩ් 10 මේකත් වෝල්ට් 50 ඉලෙක්ට්‍රොලයිටික් කැපැසිටර් එකක් දනරින සහිත. මෙතෙන් අවශ්‍ය වෙන්නේ ඉලෙක්ට්‍රොලයිටික් වර්ගයේ
කැපැසිටර් එකක්. එතකොට මෙතන තියෙනවා 10ක රෙසිස්ටර් එකක්. මෙතන තියෙනවා 2.7k රෙසිස්ටර් එකක්. මෙතන 1k සහ මෙතනත් 1k. මෙතනද යොදන IC එක 4558 කියන මේ IC එකකින් තමයි සම්පූර්ණ මේ සර්කිට් එක පාලනය වෙන්නේ. මේ තියෙන්නේ 4558 කියන අග්‍ර 8කින් යුක්ත ඔප් ඇම්ප් IC එකක් මේක ඇත්තටම. 4558 මේ IC එක මෙතෙන් යොදා ගන්න. ඒතර මේ IC එකේ මම අග්‍ර පිහිටන විදිය ඇඳලා තියෙන 1 2 3 4 5 6 7 8 කියලා. මේ උඩ කට්ටයක් තියෙන පැත්ත අඩ කවයක් වගේ තියෙන පැත්ත උඩට හිටින්න පිහිටන විදිහට තමයි ඔන්න ඔය විදිහට තමයි රඳවලා තියෙ. උඩ පේනවා ඇති ඕගොල්ලොන්ට මෙතන උඩ කොටසේ පොඩි අඩ කවයක් තියෙනවා. මම IC පාඩම් වලදී IC වල අග්‍ර හඳුනා ගැනීම සම්බන්ධව ඔබට වැඩිපුර පැහැදිලි කරලා තියෙනවා. මේ 4558 IC එක එතෙන්ද. ඒ වගේම මෙතන නැවතත් 10ක රෙසිස්ටර් එකක්. මෙතන 10යි මයික්‍රෝෆැරඩ් මෙන්න මෙතන යොදපු වර්ගයේම ඉලෙක්ට්‍රොලයිටික් කැපැසිටර් එකක්. ඒ වගේම මෙතන 104 නැවතත් 104 කෝඩ් එකකින් තියෙන මයිලර් වර්ගයේ කැපැසිටර් එකක්. මේකට මෙන්න මේ જાති එකක් 104 කෝඩ් එකකින් තියෙන එකක්. මෙන්න මෙතෙන්ද යොදලා තියෙන. ඒවල දනරින නැහැ කිසිම මේ ඉලෙක්ට්‍රොලයිටික් ඒවල විතරනේ දනරින ભેදයක් අපි සලකන්නේ. ඒ වගේම මෙතන නැවත තියෙනවා 1k ස්ථීර ප්‍රතිරෝධක දෙකක්. ඒ වගේම මෙතන 1 මයික්‍රෝෆැරඩ් ඉලෙක්ට්‍රොලයිටික් වර්ගයේ කැපැසිටර් මේ જાතියේම දෙකක් 1 මයික්‍රෝෆැරඩ් මේ මෙතෙන්ද යොදලා තියෙනවා දෙකක්. හරි. ඒ වගේම මෙතන අපේ මේ සවුන්ඩ් එක කන්ට්‍රෝල් කරන අවස්ථා හතරකට කන්ට්‍රෝල් කරන්න මේ කන්ට්‍රෝල් හතරක් මෙතන 3යි මෙතන 1යි 4ක් යොදලා තියෙනවා. මේ කන්ට්‍රෝල් හතර අපි මම නම් කරලා තියෙනවා මෙතන 1 2 3 4 කියලා අංක දාලා පළවෙනි කන්ට්‍රෝලර් එකෙන් ට්‍රිබල් කන්ට්‍රෝල් නැත්නම් හයිස් ඉහළ සංඛ්‍යාත ශබ්ද සංඛ්‍යාත පාලනය වෙනවා. මේ පළවෙනි ට්‍රිබල්. ඊට පස්සේ දෙවෙනි එක මිඩ් රේන්ජ් එකේ ශබ්ද සංඛ්‍යාත. තුන්වෙනි එකේ බේස් නැත්නම් අපේ රළු හඬ මේකෙන් පාලනය වෙනවා මේ තුන්වෙනි කන්ට්‍රෝලර් එකේ. ඒ වගේම මෙතන හතරවෙනි එකෙන් සම්පූර්ණ මේ ප්‍රිඇම්ප් එකේම වොලියුම් එක පාලනය කරනවා. නැත්නම් අපි මේක අවුට්පුට් එක අනිවාර්යෙන් ඇම්ප් එකට දෙනවනේ. ඒතකොට ඇම්ප් එකේ වොලියුම් කන්ට්‍රෝල් එකත් සමගම ඕනනම් මේක යොදන්නත් පුළුවන්. නැත්නම් ඇම්ප් එකෙන් හෝ මේකෙන් සම්පූර්ණ වොලියුම් එක පාලනය කිරීමේ නැත්නම් ශබ්දය සම්පූර්ණ මුළු පරිපථයේම අඩු වැඩි කිරීමේ හැකියාව ඔබට තියෙනවා. අපි මෙතන යොදා ගන්න මේ කන්ට්‍රෝලර් හතරම විචල්්‍ය ප්‍රතිරෝධකනේ 50 කිලෝ ඕම්ස් ඒවා යොදන්න මේ තියෙන්නේ 50k කන්ට්‍රෝලර් එකක් අග්‍ර 6කින් යුක්ත. මේක අපි ස්ටීරියෝ ක්‍රමයට යොදන ප්‍රිඇම්ප් එකක් නිසා අග්‍ර 6ක් අපිට මොකද ලයින් දෙකක් දෙපැත්තක් පාලනය කරගන්න අවශ්‍යයි. ඒ නිසා අග්‍ර 6කින් යුක්ත 50k මේ වගේ පොටෙන්ෂියෝමීටර් එකක් නැත්නම් අපි විචල්්‍ය ප්‍රතිරෝධකයක් අවශ්‍ය වෙනවා. මම මේක ඇඳලා තියෙන්නේ ඔයගොල්ලෝ හොඳින් බලන්න. මේ අග්‍ර උඩට හිටින විදිහට මෙන්න මේ විදිහට හිටින විදිහට තියලා තමයි මම රූප සටහන ඇඳලා තියෙන්නේ. ඔයගොල්ලොන්ට මේක සංකේතයෙන් ඇඳනනම් ටිකක් පැටලෙන්න පුළුවන් මේ අග්‍ර ටික හඳුනා ගන්නට. අන්න ඒ හින්දා මම මේක අමතර කොටසේ බාහිර පෙනුමෙම තියෙන විදිහට ඇඳා ඔයගොල්ලොන්ට පහසු වෙන්න. මෙතන බලන්න මේ අග්‍ර ටික උඩට හිටින්න මේ ඔක්කොම කන්ට්‍රෝලර් ටික මම හතරම ඇදලා තියෙන්නේ. මෙන්න මේ අතර හිටින විදිහට. එතන මේ මෙතන ටිකක් ඔයගොල්ලෝ සංකීර්ණයි කියලා හිතෙන්න පුළුවන්. හොඳින් හිමීට බලන්න කලබලයක් නැතුව සර්කිට් එක වෙනම ස්ක්‍රීන්ෂොට් එකක් හරි ගහගෙන ඇඳගෙන හිමීට බලන්න. මේ තිබ්බට මේ මෙහෙම ලොකු වයර් ප්‍රමාණයක් එහෙම මෙහෙම ගිහලා තිබ්බට මේවා බලන්න මේ ඔක්කොම මේ පැත්තේ දකුණු පැත්තේ පින් එක ඔක්කොම එකට කරගෙන ගිහිල්ලා තියෙනවා. සියල්ලම එකට කරගෙන. ඒ විදිහට හිමීට බලලා මේක ඇඳ ගන්න සර්කිට් එක පහසෙන් හදා ගන්න පුළුවන් වෙයි. ටිකක් මෙතන අර මේ හැම එකක්ම මේ සම්බන්ධ නැති තැන් ජම්පර් උඩින් මේ දාලා තියෙන්නේ වයර් එක සම්බන්ධ නොවන තැන් මේ හැම ස්ථානයක්ම සම්බන්ධ වෙන්නේ නැහැ. මේ හැම ස්ථානයක්ම සම්බන්ධ වෙනවා. කිසිම ජම්ප් එකක් දාලා නැත්නම් මේ හැමතැනම
සර්කිට් එක සම්බන්ධ වෙන තැන්. මේ වගේ තැන් උඩින් යන තැන් මම ඔයගොල්ලන්ට කලින් කියලා දීලා තියෙනවා. අලුත් කෙනෙක්ට නම් නැවතත් දැනගන්න තමයි මම ඒ දේ නැවතත් කිව්වේ. හරි. එතකොට මේකට සැපයුම දෙන්න අවශ්‍යයි වෝල්ට් 12ක පවර් සප්ලයි එකක්. මේක එතකොට වෝල්ටේජ් එක 12ක් දෙන්න පුළුවන්. ඩුවල් සප්ලයි අවශ්‍ය නැහැ. මේකට සිංගල් සප්ලයි එකකින් දෙන්න පුළුවන්. ඒකට වෝල්ට් 12ක සැපයුමකින් මේක සම්පූර්ණ ක්‍රියාත්මක වෙනවා. මෙතන මේ හතරවෙනි කන්ට්‍රෝලර් එකේ අපි වොලියුම් එක නැත්තම් සම්පූර්ණ සර්කිට් එකේ ශබ්දය පාලනය කරන්නනේ. ඒතර මේකේ මේ අතර හරවගත්තාම මෙන්න මේ දකුණු පැත්තේ පින් දෙකම මේ පින් තුනේ දකුණු පැත්තේ එකයි මේ ඉස්සරහා එකේ දකුණු පැත්තේ එකයි දෙකම එකට කරලා පොදු ග්‍රවුන්ඩ් එකට අරගෙන තියෙනවා. ඒක මතක තියාගන්න මේ දෙක එකට කරලා තියෙනවා. අන්න ওই විදිහට අපිට මේ සර්කිට් එක මෙන්න මේ වගේ වෙරෝ බෝඩ් එක නැත්නම් ඩොට් බෝඩ් එක සම්පූර්ණ හදාගන්න පුළුවන්. අපි බලමු මේක සම්පූර්ණ හදාගෙන කොහොමද මේකේ ක්‍රියාකාරීත්වය දකින්නේ කියලා. මෙන්න මේ විදිහට මම මේ ප්‍රියෑම් සර්කිට් එක මම ඩොට් බෝඩ් එකක නිර්මාණය කරගත්තා. කන්ට්‍රෝල් 4 එළියට පිහිටන විදිහට යටපැත්ත මෙන්න මේ විදිහට මම පාසලා ගත්තා. මේකේ ඔඩියෝ සිග්නල් එක ඉන් කරන්න මම 3.5 mm ජැක් එකක් පාස්සා ගත්තා. මෙන්න මෙතෙන්ට තමයි. මෙතන LR කියන එකට රතු වයර් දෙකත් මේ G කියන එක ග්‍රවුන්ඩ් එක. නැත්තම් මේ ග්‍රවුන්ඩ් එක පොදු රිනේකින් ගන්න. සර්කිට් එකේ පොදු රින සැපීමෙන් ගන්න. මෙන්න මෙතනින් ඕගොල්ලන්ට ගන්න පුළුවන් ලයින් එක. දැන් ළඟම තියෙන රින සැපීමෙන් ගන්න. මේ විදිහට හදාගත්තාම ඕගොල්ලන්ට වැඩි පිළිවෙල කරගන්න පුළුවන්. ඒ වගේම අවුට්පුට් එක සඳහා මේ වයර් 3 දාලා මෙන්න මෙතනින් අවුට්පුට් එක අවුට් කරගෙන තියෙනවා පවර් ඇම්ප් එකට. ඒකෙත් ග්‍රවුන්ඩ් එකක් පොදු රිනේකින් ගන්න. LR දෙක වෙනම අරගෙන දෙකටම පොදු විදියට ග්‍රවුන්ඩ් එක නැත්තම් මේ පොදු රිනේකින් වයර් එකක් මෙතෙන්ට ගන්න. හරි. ඒ විදිහට මම හදාගත්තා මේ සර්කිට් එක. එතකොට මේකට කරන්ට් එක දෙන්න පවර් ලයින් එක මම ඇම්ප් එකේ සර්කිට් එකේ පවර් ලයින් එකයි ප්‍රී ඇම්ප් සර්කිට් එකේ පවර් ලයින් එක එකට කරලා මේ වගේ සොකට් එකක් හයි කරගත්තා. ධන සහ ඍණ අග්‍ර දෙක සැපයුම ගන්න පුළුවන් වෙන්න. දැන් ඔයගොල්ලෝ මතක ඇති මම මේ ඇම්ප් එක ගැන වෙන වීඩියෝ එකක් කරා. මේ අපි හදපු ඔඩියෝ පවර් ඇම්ප් එක. ඊට පස්සේ ඒක අලංකාරවත් කරගන්න VU මීටර් එකක් හැදුවා LED වලින්. මේ දෙක සඳහා වෙනම මම වීඩියෝ දෙකක් කරලා තියෙනවා. ඒ දෙක බලපු නැති අය බලන්න මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් දෙක දාන්නම් මේ වීඩියෝ දෙකට අදාළ මේ සර්කිට් දෙකට මේ ඇම්ප් එකට සහ VU මීටර් එකට නැත්නම් LED ඩිස්ප්ලේ එකට අදාළ ලින්ක් දෙක මම පහළ දාලා තියෙනවා. ඒකත් ඕගොල්ලෝ බලන්න ඕගොල්ලෝ නිර්මාණය කරගන්න පුළුවන්. හරි අපි බලමු දැන් මේකට සප්ලයි දෙන්න මම යොදාගත්ත මේ වගේ පවර් සප්ලයි එක මේක 12 වෝල්ට් 1 ඇම්පියර් එකක්. ඊට වඩා වැඩි වුණත් හොඳයි. මේ සොකට් එකක් මෙතන ජැක් එකක් තියෙන එකක්. හරි අපි මේකට කරන්ට් එක දීලා බලමු. මම කරන්ට් එකට සම්බන්ධ කරගත්තා. මම මෙතෙන්ද 12 වෝල්ට් ලයින් එක සම්බන්ධ කරගන්නම්. දැන් ඔයගොල්ලොන්ට සැපයුම මේකෙන් ඇම්ප් එකට සහ ප්‍රී ඇම්ප් එකට දෙකටම සප්ලයි එක ගන්නවා. ඒතකොට මේකට සැපයුමක් දෙන්නේ නැහැ. view meter ඒක ඔඩියෝ අවුට්පුට් එකේ ස්පීකර් ලයින් එකෙන් ගන්නෙ. ඒක වීඩියෝ එක බලපුවම ඔයගොල්ලන්ට පැහැදිලි. මම නැවත විස්තර කරන්න යන්නේ නැහැ. හරි මම මේක සම්බන්ධ කරගන්නම් මම මගේ ලැප්ටොප් එකට ඔඩියෝ ට්‍රැක් එකක් ප්ලේ කරන්න මේ විදිහට මම පවර් ඔන් කරන්න බලන්න පැහැදිලි ශබ්ද රටාවක් ගන්න පුළුවන් මේ කන්ට්‍රෝල් ටික අපි ගත්තාම මේ තියෙන්නේ ත්‍රිබල් නැත්නම් හයිස් කන්ට්‍රෝල් කරන කන්ට්‍රෝල් එක මේක ඊට පස්සේ දෙවෙනියට තියෙන්නේ මෙන්න මේක මිඩ් එක ඊට පස්සේ තුන්වෙනියට තියෙන්නේ මේ
බේස් කන්ට්‍රෝල් එක මේක ඊට පස්සේ හතරවෙනි එක මම මෙතන දාලා තියෙන්නේ මෙන්න මෙතන මම සඳහන් කරපු වොලියුම් එක ක්‍රියාත්මක වෙන කන්ට්‍රෝල් එක. හරි අපි දැන් බලමු මේකේ ඔය කියපු කාරණා ටික සිද්ධ වෙනවද කියලා. අපි බලමු මුලින්ම වොලියුම් එක අඩු වැඩි කරලා. ඔව්. ඔව්. ශබ්දය සම්පූර්ණ පාලනය වෙනවා. මේ ස්පීකර් දෙක පොඩි දෙකක් නිසා මේකට දරා ගන්නත් අමාරුයි. ලොකු බෆර් දෙකක් යොදාගත්තොත් මේක ඉතාම පැහැදිලි හඬක් ගන්න පුළුවන්. It's make a break when you never did. Stand a chance. Tell me side. Don't you tell us so how you actually feel. If you do the now, got you right at the heel, and it hurts. ඊට පස්සේ අපි බලමු මේකේ බේස් එක කන්ට්‍රෝල් වෙන විදිය. බේස් අඩු කරා මම. ට්‍රිබල් ගතිය වැඩි වෙනවා. බේස් අඩු කරාම ඊට පස්සේ බේස් වැඩි කරන්න පුළුවන්. ඊට පස්සේ මිඩ් එකෙන් අපිට මධ්‍යම ප්‍රමාණයේ ශබ්ද තරංග පාලනය කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන හයිස් එකෙන් නැත්නම් ට්‍රිබල් වැඩි කරන්න පුළුවන්. ඒ ওই විදිහට අපිට පුළුවන් සම්පූර්ණ ඔය විදිහට හොඳ මට්ටමේ ප්‍රියැම්ප් එකක් ඔයගොල්ලෝ නිර්මාණය කරගන්න පුළුවන්. මේක වොට් 100 200 වගේ ලොකු ඇම්ප් එකකට උනත් නැත්නම් මේ වගේ කුඩා ඇම්ප් එකකට උනත් බොහොම පහසුවෙන් යොදා ගන්න පුළුවන්. ඉතාමත් සරලව ඔයගොල්ලන්ට නිර්මාණය කරගන්න පුළුවන් ප්‍රියැම්ප් එකක් විදිහට මේක දක්වන්න පුළුවන්. හරි ඔය දේ තමයි මම අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ. එහෙනම් නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.